ඔයාලා හැම කෙනෙක්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා DPK Land අපේ YouTube channel එකට. ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බ විදිහේ horror movie එකක් තමයි අද අරන් ආවේ. හැබැයි movie එකට යන්න කලින් පුංචි ඉල්ලීමක් කරන්න ඕනේ. මේ movie එක 18 plus movie එකක්. ඒක හින්දා ඔයා මේ වගේ videos බලන්න කැමති නැති කෙනෙක් හරි, ඔයා වයස අවුරුදු 18ට අඩු කෙනෙක් හරි නම් දැම්ම මේ video එක skip කරන්න කියලා මතක් කරනවා. Movie එකේ කතාව මෙහෙමයි. අසභ්‍ය video රූගත කරන කණ්ඩායමක් ඉන්නවා. ඉතින් මෙතන ඉන්න අධ්‍යක්ෂකවරයා ඒගොල්ලෝගේ තැන මාරු කරලා වෙනම තැනකට ගිහින් මේ රූගත කිරීම කරන්න තමයි මේ වෙලාවේදී හදන්නේ. කොහොම වුණත් මේගොල්ලෝ මේ විදිහට පිටත් වෙලා යන්නේ පාළු පරාතක තියෙන අතහැරලා දාපු ගබඩාවකට. ඉතින් ඔන්න ඔතනින් තමයි මේ movie එක ආරම්භ වෙන්නේ. ඉතින් ඔයාලා හැම කෙනෙක්ටම ආරාධනා කරනවා channel එක subscribe කරගෙන वीडियो का लाइक किया दागना मैं मूवी के अवसान तप्परे दाक्का मुफ्ती तक रेडी लाइन किया अभी मैं कथा इस रात की बाल मु मैं वाके असभ्य वीडियो रोक तक रहने ना कांडा है मैं कहूँ इतनी मैं पालो गुड़ने के लिए ग्यारह पास से मैं को लोन टो मुहूर्त देने में ने मनो वाके दारुन बाया ना का देवा लड़ते इतनी अवसान टो मैं को लोन टो मैं को लोन के वैडे कर गाना बुलाऊंगी इधर एना यंग पिया पे संपूर्ण कथा वाले मूवी का पटांगण पेन्नी नवे असभ्य वीडियो रूगत कंडा एगोलों के रूगत क्रीम सदा पाल पलाकती गुडन इधी कंडा इन मैक्सीम लिंक्स की मे रूगत क्रीम वाल रगपान निलियां सह डे रूगत क्रीम वाले नल इवागेम मे देवल रूगत आरजे सह यागे वैफ इन इधर मेतना अद्यक्ष बलागन पुलवा कुहमारी मेहदूल मे गमन गमे इत मेगोल हितप विधि हेटम पाल पलातकना मेगोल्लो गुडन गिट्टे मेवेल मे गुडन गिहिल इतने मनुष्य कथाकर से मनुष्य अलियडे तरगन इध मे मनुष्य की नम तम अवर अवर तम मेकर अतिवेन अवर मेल हिता मे कट्टी मे कोई अनवसर अनावश्यवा इतने पीटत्ट पश्चिपे मेकोलों की पलवनी दवासे रूगत क्रीम आरंभ कर लीन इत मेवेलावधि मे रूगत क्रीम वाल नीते इन जैक्सन सह लिनक्स मेवेलावधि बलागन पुलवाम पेत्तकि अध्यक्ष गोरेवागेम मेक रूगत क्रीम करण आरजे सह आगे वाइफ बलागन इन कोहमुनत मेम रूगत क्रीम अतर तूरे मिथन पेत्तक बलांगिन मैक्सीम टीकला मेक दी बलांगिदला एलियट विधि पटांगण ඉතින් කොහොමද ටිකක් ඉස්සරහට යනකොට තමයි මෙයා දකින්නේ අර පාළු ගොඩනැගිල්ල තුලේ හවර්ඩ්ගේ වයිෆ් වෙන පර්ල් ඉන්නවා. ඉතින් ඊට පස්සේ මැක්සීම් ගිහිල්ලා මේ පර්ල් එක කතා කරන්න තමයි හදන්නේ. කොහොමනක් ගොඩක් සෝදසීලී විදියට මැක්සීම් සහ පර්ල් දෙන්න කතා කර කර ඉන්නවා. ඉතින් මේ වෙලාවේදී පර්ල් කියන්නේ දෙවන ලෝක යුද්ධ කාලේදී පර්ල් නිලියක් විදියට වැඩ කරා වගේම ඒ කාලේදී හවර්ඩ් වැඩ කරලා තියෙන්නේ හමුදා සෙබලෙක් විදියට කියලා. ඉතින් ඊට පස්සේ මේ දෙන්න එදා ඉදන්ම මේ ගොඩනැගිල්ල තනියම ජීවත් වෙනවා කියලා තමයි පර්ල් මේ වෙලාවේදී මැක්සීම්ට කියන්නේ. කොහොමනම් මේ වෙලාවේදී අපිට බලා ගන්න පුළුවන් මෙතන ඉන්න මැක්සීම් දිහා මේ පර්ල් පොඩක් ජරා විදියට බලනවා. ඉතින් එහෙම බලන්න හේතුව මේ කතාව විස්තරට බලන් යද්දී ඔයාලට තේරෙයි. කොහොමුණත් එතන වැඩි වෙලාවක් ඉන්න එක හොඳ නැහැ කියලා හිතන මැක්සීම් ෂේප් එකේ මෙතනින් පිටත් වෙලා යනවා. ඊට පස්සේ අපිට පේනන්නේ මේගොල්ලෝ දෙවනි දවසේ රූගත කිරීම ආරම්භ කරලා තියෙනවා. ඉතින් මේ වෙලාවේදී ජැක්සන් එක රඟපාන්නේ මැක්සීම්. කොහොමුණත් මේ වෙලාවේදී මෙතන කැමරාවල් ළඟ ඉන්න ආර්ජිගේ වයිෆ් නම් මේ විදිහට ගොඩක් ආසාවෙන් බලන් ඉන්නවා කියලා තමයි අපිට තේරෙන්නේ. ඒත් එකම අපිට පැත්තකින් පෙන්නනවා මේ වෙන හැම දෙයක්ම එහා පැත්තේ තියෙන ජනේලෙන් පර්ලුත් බලාගෙන ඉන්නේ. ඉතින් ඊට පස්සේ මේ වයසක ගෑනු කෙනා මේ දේවල් බලන් ඉඳලා මෙතන ඉන්න කිසිම කෙනෙක්ට දැනෙන්නේ නැති විදිහට මෙතනින් ආයෙත් පිටත් වෙලා යනවා. ඊට පස්සේ අපිට ආයෙත් පෙන්නන්න එදා දවසේ රැවෙන සිද්ධිය. ඉතින් මේ වෙලාවේදී මේ කණ්ඩායම කාලා බීලා කතා කරන ගමන් ඉන්නේ. ඔය අතරතුරේදී තමයි මෙතන ඉන්න ආර්ජේගේ වයිෆ් හොඳ කතාවක් කියන්නේ. ඉතින් මේ වෙලාවේදී ආර්ජේගේ වයිෆ් කියන්නේ මටත් මේ විදිහට රඟපාන ලොකු ආසාවක් තියෙනවා කියලා. හැබැයි මේ කතාව කියනවත් එක්කම මෙතන ඉන්න ආර්ජේ නම් මේ දෙයට තදින්ම විරුද්ධ වෙනවා. ආර්ජේ කියන්නේ ඔයා රඟපාන්න ඕනේ නැහැ. ඔයා මගෙත් එක්ක මේ වැඩේ කරලා gedara යන් කියලා. ඒ වුණාට අපිට බලා ගන්න පුළුවන් මේ වෙලාවේදී ආර්ජේගේ වයිෆ් නම් ගොඩක් කැමැත්තෙන් කියනවා අනිවාර්යයෙන්ම මටත් රඟපාන්න ඕනේ. මම මේ දෙයට ගොඩක් ආසාවෙන් තමයි ඉන්නේ කියලා. ඔය වෙලාවේදී තමයි මෙතන පැත්තක බලන් ඉන්න අධ්‍යක්ෂකවරයා යගේ කතාව පටන් ගන්නෙ. ඉතින් මේ වෙලාවේදී මේ අධ්‍යක්ෂකවරයා කියන්නේ ආර්ජේගේ වයිෆ් මේකේ රඟපෑවට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලා හැම කෙනෙක්ම මම සරල දීලා තමයි අරන් දෙන්නේ. ඉතින් ඔයාලා හැම කෙනෙක්ම වැඩ කරන්න ඕනේ මට කියන මේ වීඩියෝ එක හැදෙන්නත් ඕනේ මට ඕන විදිහට කියලා තමයි මේ වෙලාවේදී මෙතන ඉන්න අධ්‍යක්ෂවරයා කියන්නේ. ඉතින් ඊට පස්සේ කරන්න දෙයක් නැති හින්දා ආර්ජේට සිද්ධ වෙනවා එයාගේ වයිෆ්ගේ කැමැත්තට ඉඩ දෙන්න. ඊට පස්සේ අපිට ආයෙත් පෙන්වන්නේ ආයෙත් රූගත කිරීම වල නියදලා ඉන්නවා. ඉතින් මේ වෙලාවේදී ජැක්සන් එක රඟපාන්නේ ආර්ජේගේ වයිෆ්. ඉතින් ගොඩක් අවාසනාවන්ත විදිහට මේ වෙලාවේදී තමන්ගේ වයිෆ් වෙන කෙනෙක් එක්ක ලිංගිකව එකතු වෙනවා වීඩියෝ කරන්නත් ආර්ජේට අවස්ථාවක් හම්බුණා. ඉතින් මේ වෙලාවේදී ගොඩක් අවුලෙන් තමයි ආර්ජේ මේ වැඩේ කරන්නේ. කොහොම වුණත් ගොඩක් අමාරුවෙන් ආර්ජේ එයාගේ හිත හදාගෙන තුන්වන දවසත් කැමරා කරලා ඉවර කරනවා. ඊට පස්සේ අපිට පෙන්වන්නේ එදා දවසේ රැවෙන සිද්ධිය. ඉතින් මේ වෙලාවේදී අපිට පෙන්වන්නේ මේ වයසක කපල් එක. මේ වෙලාවේදී මෙතන ඉන්න වයසක ගෑනු කෙනා වෙන පර්ල් කියන්නේ මට ඔයත් එක්ක ලිංගිකව එකතු වෙන්න අවශ්‍යයි කියලා. හැබැයි මේ වෙලාවේදී හවර්ඩ් කියන්නේ ඔයා දන්නවා මට එහෙම දෙයක් කරන්න බෑ.
මොකද මං heart attack තියෙන පුද්ගලෙක්. ඔය වගේ දෙයක් කරන්න ගියොත් සමහර විට මගේ ජීවිතය වුණත් නැති වෙන්න පුළුවන්. ඒක හින්දා අපි දෙන්න හැමදාම සතුටින් ඉමු. හැබැයි මේ දේ කරන්න නම් මට යෝජනා කරන්න එපා කියලා තමයි මේ වෙලාවේදී Howard Pearl ට කියන්නේ. ඉතින් ඇත්තටම Howard සහ Pearl දෙන්න කසාද බදලා හිටියට මෙච්චර වයසට යනකනොත් ඒගොල්ලෝ ලිංගිකව එකතු වෙලා නැහැ. ඒකට හේතුව තමයි Howard ට තියෙන heart attack එක. ඉතින් ඊට පස්සේ අපිට වෙන්නවා RJ කියන කැමරා ශිල්පියා. ඉතින් මෙයා මේ වෙලාවේදී ගොඩක් අවුලෙන් අඬන ගමන් ඉන්නේ. ඒකට හේතුව වාලා මේ වෙද්දිත් දන්නවා. ඉතින් ඇත්තටම තමන්ගේ wife වෙන කෙනෙක් එක්ක ලිංගිකව එකතු වෙනවා විතරක් නෙවෙයි, ඒ දේ රූගත කරන්නත් RJ ට අවස්ථාවක් හම්බුනවා. මේ හැම හේතුවක්ම එක්ක RJ මෙහෙන් පිටත් වෙලා යන්න තමයි හදන්නේ. ඉතින් කිසිම කෙනෙක්ට කියන්නේ නැතුව කාර් එකේ යතුරු හොයාගෙන කාර් එකේ පිටත් වෙලා යන්න හදනවා. ওই වෙලාවේදී තමයි කාර් එකට නැගලා කාර් එක ස්ටාර්ට් කරනවත් එක්කම අර වයසක ගෑනු ගෙනා මේක ඉස්සරහම අතුවෙන්නේ. ඉතින් මේ වෙලාවේදී මේකට හේතුව මොකද්ද කියලා බලන්න RJ බහැලා ගිහින් මේ වයසක ගෑනු කෙනාට කතා කරනවා. මේ වෙලාවේදී මේ ගෑනු කෙනා කියන්නේ මටවත් එක ලිංගිකව එකතු වෙන්න ඕනේ කියලා. හැබැයි මෙහෙම කියනවත් එක්කම ගොඩක් පිළිකුලෙන් මේ වෙලාවේදී RJ මේ ගෑනු කෙනා දිහා බලනවා. කොහොම වුණත් මේ දෙයට අකමැති වෙනවත් එක්කම මෙතන ඉන්න ගෑනු කෙනා එයා ළඟ තිබ්බ පිහියක් අරගෙන RJ ට ඇනලා RJ වෙතන මරලා දානවා. ඊට පස්සේ වෙඩ පෙන්නන්නේ RJ ගේ වයිෆ්. ඉතින් RJ ගේ වයිෆ් මේ වෙලාවේදී නිින්දෙන් ඇහැරලා බලනකොට RJ එතන ළඟ පේන්නේ නැහැ. කොහොම වුණත් RJ ගේ වයිෆ්ත් දන්නවා RJ මේ වෙලාවේදී ඉන්නේ හිට ඇවුලෙන් කියලා. ඒ හේතුවත් එක්ක RJ ව හොයන්න මේ වෙලාවේදී පිටත් වෙලා යනවා. හැමතැනම හොයලා බැලුවට පස්සේ RJ ගේ වයිෆ්ට තේරෙනවා RJ මේ වෙද්දිත් පේන්නේ නැහැ කියලා. ඒ හේතුවත් එක්ක තමයි අධ්‍යක්ෂකවරයා ගාවට ගිහින් කියන්නේ RJ අතුරුදහන් වෙලා දිනවා. පුළුවන් නම් මට යව හොයාගන්න උදව් කරන්න කියලා. ඊට පස්සේ කොහොම හරි අධ්‍යක්ෂකවරයා සහ RJ ගේ වයිෆ් එකතු වෙලා RJ ව හොයන්න පටන් ගන්නවා. ඉතින් මේ විදිහට RJ ව හොයන්න හිතන් යන අධ්‍යක්ෂකවරයා යන්නේ ගබඩාවක් තියෙන පැත්තට. කොහොම නම් මේ ගබඩාවට යනවත් එක්කම අධ්‍යක්ෂකවරයාගේ කකුලට ඇණයක් පැගෙනවා. ඉතින් අපිට පැත්තකින් මේ වෙලාවේදී බලා ගන්න පුළුවන් Pearl මේ හැම දෙයක්ම තියා හොරෙන් බලාගෙන ඉන්නවා. ඉතින් එකකින් තේරෙන්නේ මේ ඇණේ තියලා තින්නෙත් වෙන කවුරුත් නෙමෙයි Pearl කියලා. කොහොම වුණත් ඊට පස්සේ අධ්‍යක්ෂකවරයාට දැනෙනවා මේ ළඟහල පාලා වෙන කවුරු හරි ඉන්නවා කියලා. ඊට පස්සේ මෙතන තියෙන කවුලක් ආධාරයෙන් කවුද ඉන්නේ කියලා බලන්න හදනකොටම තමයි හෙල්ලයක් අරන් ඇවිල්ලා Pearl අධ්‍යක්ෂකවරයාට ඇනලා එයාව මරලා දාන්නේ. ඉතින් අපිට අනිත් පැත්තෙන් ඊට පස්සේ පෙන්වන්නේ RJ ගේ වයිෆ් RJ ව හොයන්න හිතාගෙන යනවා. ඉතින් ඔහොම යනවත් එක්කම RJ ගේ වයිෆ් දකිනවා මේ ගෙදර අයිතිකාරයා වෙන Howard. මේ වෙලාවේදී Howard කියන්නේ මගේ හස්බන්ඩ් අතුරුදහන් වෙලා තියෙනවා, පුළුවන් නම් එයාව හොයන්න උදව් කරන්න කියලා. මේ වෙලාවේදී මෙතන ඉන්න Howard කියන්නේ මට පල්ලෙහා යටතට්ටුවෙන් සද්දයක් ඇහුණා. එහෙනම් සමහර විට යටතට්ටුවේ වාගේ හස්බන්ඩ් නැති කියලා. ඉතින් ඊට පස්සේ RJ ගේ වයිෆ් මේ විදිහට මේ යටතට්ටුවේ යනවත් එක්කම Howard ඩැවිලා මේකේ දොර වහලා ලොක් කරලා දානවා. හැබැයි වෙන කරන්න දෙයක් නැති හින්දා RJ ගේ වයිෆ් මේකේ යටට යනවා. කොහොම වුණත් පල්ලෙහා තට්ටුවට ගිහිල්ලා ඒකේ ලයිට් එක දානවත් එක්කම තමයි RJ ගේ වයිෆ් කෑ ගහන්න පටන් ගන්න. ඉතින් මේ වෙලාවේදී RJ ගේ වයිෆ්ට දැක ගන්න හම්බෙන්නේ මරලා දාලා ඇඳුමක්වත් නැතුව එල්ලලා ඉන්න RJ ව. ඉතින් මේ වෙලාවේදී මේක දකින්නවත් එක්කම RJ ගේ වයිෆ් ගොඩක් කයියෙන් කෑ ගහන්න පටන් ගන්නවා. ওই වෙලාවේදී තමයි නිදාගෙන ඉන්න ජැක්සන්ට සහ මැක්සින්ට මේ සද්ද ඇහෙන්නේ. ඉතින් ඊට පස්සේ මැක්සින්ට එහෙම නිදා ගන්න දීලා ජැක්සන් පිටත් වෙලා යනවා මේ සද්ද මොකද්ද කියලා බලන්න. කොහොම වුණත් මේ විදිහට ගිහින් ඉස්සරහ දොර අරිනවත් එක්කම ජැක්සන්ට දැක ගන්න හම්බෙන්නේ මේකේ දර අයිතිකාරයා වෙන Howard එතන ඉන්නවා. ඉතින් මේ වෙලාවේදී Howard කියන්නේ මගේ වයිෆ් අතුරුදහන් වෙලා තියෙනවා, පුළුවන් නම් එයාව හොයන්න මට උදව් කරන්න කියලා. ඉතින් ඊට පස්සේ මේ දෙන ටෝච් එකකුත් අරගෙන Howard ගේ වයිෆ් හොයන්න හිතාගෙන පිටත් වෙලා යනවා. කොහොම වුණත් ඊට පස්සේ මේ දෙන කැලයක් මැදින් යනවා. මෙහෙම මේ දෙන කැලේ මැදින් යන අතරතුරේදී අදිස්සියම Howard එක පාට අතුරුදහන් වෙනවා. ඉතින් මේ වෙලාවේදී ජැක්සන් ගොඩක් බය වෙලා Howard හොයන්න පටන් ගන්නවා. හැබැයි එකපාරටම Howard ආයෙත් මෙතනින් මතු වෙනවා. ඉතින් මේව මතු වෙන Howard අතේ තුවක්කුවකුත් තියෙනවා. ඉතින් හිතන්නවත් වෙලාවක් නැතුව මේ තුවක්කුවෙන් වෙඩි තියලා ජැක්සන්ව මරලා දානවා. ඊට පස්සේ අපිට පෙන්වන්නේ මැක්සින් නිදාගෙන ඉන්න කාමරය වෙන සිද්ධියක්. ඉතින් මේ වෙලාවේදී මේ කාමරේ ගාවට Pearl ඇවිල්ලා තමයි ඉන්නේ. ඉතින් Pearl මේ වෙලාවේදී එයාගේ ඇඳුම් සේරම ගලවලා ඇඳේ නිදාගෙන ඉන්න Maxine ගේ ඇඳුම් අයින් කරලා එයත් එක්ක නිදා ගන්නවා. කොහොම වුණත් මේ වෙලාවේදී කිසිම දෙයක් දන්නේ නැති Maxine මෙතන පැත්තක ඉන්න Pearl ව බදාගෙන නිදා ගන්නවා. කොහොම ටික වෙලාවක් යනකොට තමයි Pearl හිමීට ඇස්සරලා බලන්නේ. ඉතින් Pearl මේ මැස් දෙක ඇරලා බලනවත් එක්කම Pearl දකින්නේ වයසක ගෑනු කෙනා එයා ගාව නිදාගෙන ඉන්නවා. ඉතින් මේක දකින්නවත් එක්කම ගොඩක් කයියෙන් බය වෙලා Maxine කෑ ගහන්න පටන් ගන්නවා. ওই වෙලාවේදී තමයි මේ කෑ ගහන සද්ද ඇහිලා මේ gedara නිදාගෙන ඉන්න අනිත් ගෑනු කෙනා මෙතෙන් එන්නේ. ඉතින් ලිනක්ස් මේ විදිහට එනවත් එක්කම Pearl කිසිම ඇඳුමක් නැතුව එතනින් පිටත් වෙලා යනවා දකින්නවා. ඉතින් මෙහෙම දකින්නවත් එක්කම ලිනක් ඉක්මනට දුවන් එන්නේ කාමරය ඇතුළට. ඉතින් මේ වෙලාවේදී මැක්සින් කියන්නේ අර වයස ගෑනු කෙනා ඇවිල්ලා මාව බදාගෙන නිදාගෙන හිටියා කියලා. ඉතින් මෙහෙම කියනවත් එක්කම මේ දෙන්නම බය වෙන්න පටන් ගන්නවා. ඒ වුණාට ලිනක්ස් එළියට ඇවිල්ලා බලද්දි දකින්නවා අර වයසක ගෑනු කෙනා ගග ගාවට ගිහින් ඇඳුමක්වත් නැතුව සීතලේ බලාගෙන ඉන්නවා. ඉතින් ඊට පස්සේ කවුරුත් නැති මේ පාළු ගග ගාවට ගිහිල්ලා මේ වයස ගෑනු කෙනාට රෙදි කෑල්ලකුත් පොරවනවා. ওই වෙලාවේදී තමයි මේ වයස ගෑනු කෙනා ලිනක්ස් ඔමේ ගගට තල්ලු කරන්නේ. ඉතින් මෙහෙම තල්ලු කරනවත් එක්කම වැඩි වෙලාවක් යන ඉස්සලා ගගේ ඉන්න කිබුල ඇවිල්ලා ලිනක්ස් කාලා එයාවත් මරලා දානවා. මේ වෙලාවේදී අපිට පෙන්වන්නේ යටතට්ටුවේ හිර වෙලා ඉන්න RJ ගේ වයිෆ් මේකෙන් බේරෙන්න උත්සාහ කරනවා. ඉතින් කොච්චර දොරට ගහලා කෑ ගැහුවා කිසිම කෙනෙක්ට මේ සද්ද ඇහෙන්නේ නැහැ. කොහොම වුණත් මේ වෙලාවේදී එතන ළඟ තිබ්බ පොරවක් අරගෙන එහා පැත්තේ තියෙන දොර කඩලා එකෙන් එළියට යන්න තමයි උත්සාහ කරන්නේ. හැබැයි මේ දොරෙන් සිදුරක් අදාගෙන අත එළියට දාලා ලොක්කේ කරින්න හදනකොටම අර වයසක මිනිස්සයා ඇවිල්ලා මේ ගෑනු කෙනාගේ ඇඟිලි ටික පොඩි කරලා දානවා. ඉතින් මේ වෙලාවේදී වෙන කරන්න කිසිම දෙයක් නැති හින්දා ආයෙත් පාරක් කාමරය ඇතුළට ගිහින් හැංගෙන්න RJ ගේ වයිෆ්ට සිද්ධ වෙනවා.
ඊට පස්සේ අපිට වෙන්නන්නේ මේ වයසක කපල් එක ගේ ඇතුළට ඇවිල්ලා නාලා කරලා ඒගොල්ලන්ගේ පළවෙනි ලිංගික අත්දැකීම ලබා ගන්නවා. ඉතින් ඇත්තටම හවර්ඩ්ට හොඳටම තේරලා තියෙනවා පර්ල් මේ හැම දෙයක්ම කරන්න හේතුව. ඒ හේතුවත් එක්ක හවර්ඩ් මේ වෙලාවේදී පර්ල්ගේ අවශ්‍යතාවය ඉෂ්ට කරලා දෙනවා. මේ වෙලාවේදී අපිට පෙන්වන්නේ මැක්සින්. ඉතින් මැක්සින්ට හොඳටම තේරෙනවා මේ වෙද්දිත් මේ ගෙදර මොකක් හරි දෙයක් සිද්ධ වෙනවා කියලා. කොහොම වුණත් මැක්සින් එතන වාහනේ තියෙන තුවක්කුවත් අතට අරගෙන මේ වයසක මිනිස්සයාගේ ගෙවල් පැත්තට යනවා. කොහොම යනවත් එක්කම මැක්සින්ට ඇහෙනවා ආර්ජේගේ වයිෆ් කෑ ගහන සද්දේ. ඉතින් ඊට පස්සේ ගිහින් බලනකොට මේ ගෙදර පල්ලෙහා තට්ටුවේ ආර්ජේගේ වයිෆ් හිර කරලා ඉන්නවා. කොහොම වුණත් මේ වෙලාවේදී මැක්සින්ට පුළුවන් වෙනවා ආර්ජේගේ වයිෆ්ව බේරගන්න. හැබැයි මේ වෙලාවේදී අපිට තේරෙනවා ආර්ජේගේ වයිෆ් ගොඩක් කේන්තියෙන් ඉන්නවා කියලා. ඉතින් ඊට පස්සේ ගොඩක් කේන්තියෙන් එළියට බහලා මේ වයිස කපල් එක හොයාගන්න තමයි ආර්ජේගේ වයිෆ් හදන්නේ. කොහොම වුණත් මේ කේන්තියෙන් ඉන්න ආර්ජේගේ වයිෆ්ට මේ ගෙදරින් එළියටවත් බහින්න හම්බෙන්නේ නැහැ. එළියට බහිනවත් එක්කම එළියෙන් ඉඳලා වයිස කපල් එක මේ ආර්ජේගේ වයිෆ්ටත් වෙඩි තියලා දානවා. ඉතින් ඔය විදිහට ආර්ජේගේ වයිෆ්ටත් මැරෙන්න සිද්ධ වෙනවා. හැබැයි මේ වයිස කපල් එක මේ වෙද්දි දන්නේ නැහැ ගේ ඇතුලේ මැක්සින් බලාගෙන ඉන්නවා කියලා. ඉතින් මැක්සින් හැංගිලා තමයි මේ හැම දෙයක්ම බලාගෙන ඉන්නේ. මැක්සින් මේ වෙලාවේදී දකිනවා හවර්ඩ් මෙතන මැරිලා ඉන්න ආර්ජේගේ වයිෆ් ඇදගෙන යනවත් එක්කම හවර්ඩ්ට හાર્ට් ඇටැක් ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ මූවි කියලා යන්නේ. මේ කතාවේ හිටපු මැක්සින්ට ඇරෙන්න අනිත් හැම කෙනෙක්ටම එක රැයක් වලින් මැරෙන්න සිද්ධ වුණා. ඉතින් මේ මූවි එකත් ඉවර වෙනකම් බලපු කෙනෙක් විදිහට කොහටත් මේ මූවි එකෙන් ගන්න දේවල් ගොඩක් ඇති. අපි දන්නේ නැති පළාතකට ගියාට පස්සේ අපි දන්නේ නැති මිනිස්සු ආශ්‍රය කරන්න සිද්ධ වෙනවා. හැබැයි මේ මිනිස්සු අපි ඕනට වඩා විශ්වාස කරන්න ගියොත් අනිවාර්යයෙන්ම විනාශයක් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ මූවි එක බලපු ඔයාට මේ මූවි එක ගැන කියන්න තියෙන හැම දෙයක්ම පල්ලෙහා කමෙන්ට් එකක් ඉදිරියට දාගෙන යන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් බලන්න කැමති ඔයාලා වන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එකෙන් ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.